මේ වීඩියෝ එකේ නේද මම එක්ස්ප්ලেইন කරන්න යන්නේ මගේ database management system subject එකේ question set වල 26 වෙනි question set එක. ඉතින් අපි බලමු අපිට හම්බෙලා තියෙන question set එක මොකක්ද කියලා. මෙන්න මේක තමයි මට හම්බෙලා තියෙන question set එක. ඉතින් අපි යමු පළවෙනි ප්‍රශ්නෙට. Find the sum of the marks obtained by Amanda Moses in the all the subject of the first term. අපිට කියනවා Amanda Moses ගත්ත ලකුණු ටික හොයන්න කියලා හැම සබ්ජෙක්ට් එකේම ෆස්ට් ටර්ම් එකේ. ඉතින් අපිට විශේෂයෙන්ම කියනවා මෙන්න මේ ලකුණු වල එකතුව තමයි හොයන්න ඕන කියලා. ඉතින් මේකේ අපි කුවර එක මෙන්න මේ විදිහට ලියාගමු. හරි. ඉතින් මෙන්න මේකට අදාළ කුවර එක තමයි මේ තියෙන්නේ. මම මෙතන මුලින්ම කියනවා සිලෙක්ට් කරන්න කියලා අපේ student exam mark record කියන ටේබල් එකේ අදාළ ලකුණු ටිකේ එකතුව. මෙන්න මේ විදිහට මම SUM කියලා දාගෙන තියෙනවා අදාළ ලකුණු ටිකේ එකතුව මට සිලෙක්ට් කරලා දෙන්න කියලා. ඉතින් ඊට පස්සේ මම join කරගෙන තියෙනවා subject exam term ඒ වගේම student කියන table තුන අපේ මෙන්න මේ student exam mark record කියන table එකට. ඊට පස්සේ මම where clause එකක් දාගෙන කියනවා exam term name එක first term එකට equal වෙන ඒ වගේම student first name එක Amanda වගේම last name එක Moses වලට equal වෙන. ඉතින් ඔන්න ඔය විදිහට අපිට මෙන්න මේ where clause වලට අදාළව අපිට මෙන්න මේ විදිහට answer එක එනවා අපේ Amanda Moses ගේ first term එකේ ලකුණු වල එකතුව. ඉතින් ওই විදිහට තමයි මම පළවෙනි ප්‍රශ්නේ ලියාගත්තේ. අපි යමු දෙවෙනි ප්‍රශ්නෙට. ඉතින් මෙන්න මේක තමයි අපිට හම්බෙලා තියෙන දෙවෙනි ප්‍රශ්නේ. අපි මේ දෙවෙනි ප්‍රශ්නෙන් කියනවා what is the sum of all marks obtained by Nisansala Vikramanayaka, a student is studying in a class 11B for all subjects in the second term. ඉතින් අපිට කියනවා මෙන්න මේ Nisansala Vikramanayaka කියන student 11B එකේ ඉගෙන ගන්න ඒ වගේම සම් එක හොයන්න කියලා කියනවා මෙන්න මේ නිසංසලා වික්‍රමනායක ගත්ත all subjects. ඒ කියන්නේ හැම සබ්ජෙක්ට් එකේම අපිට කියන්නේ second term එකේ තමයි මෙන්න මේ ලකුණු ටික එකතු කරන්න කියලා. ඉතින් අපි මේ විදිහට මේකට දාලා කුවරයක ලියා ගන්න. ඉතින් මෙන්න මේක තමයි ඒ ප්‍රශ්නෙට දාලා කුවරයක. ඉතින් මම මෙතන කියනවා sum එක. ඒ කියන්නේ අපේ එකතුව select කරලා දෙන්න කියලා අපේ student exam mark record කියන table එකෙන්. ඊට පස්සේ මම inner join කරගෙන තියෙනවා subject exam term student කියන table තුන අපේ student exam mark record කියන table එකට. ඊට පස්සේ මම මෙතන විශේෂම join කරගෙන තියෙනවා අපේ class කියන table එක අපේ student කියන table එකට. මොකද අපිට මෙතන class එකත් හොයන්න වෙන හින්දා. ඊට පස්සේ මම where clause එක දාගෙන කියනවා exam term name එක second term ඒ වගේම first name එක නිසංසලා last name එක වික්‍රමනායක වෙන equal වෙන දේවල් හොයලා දෙන්න කියලා. ඊට පස්සේ මම අන්තිමව කියන අපේ class name එක 11B වෙන්න ඕන කියලා. ඉතින් අපේ ප්‍රශ්නෙට දාලා මේ විදිහට තමයි අපේ කුවරේ ලියාගත්තේ. ඉතින් අපි බලමු answer එක මෙන්න මේ විදිහට අපිට හම්බෙනවා අපේ නිසංසලා වික්‍රමනායකගේ second term එකේ ලකුණු වල එකතුව. ඉතින් ওই විදිහට තමයි මම දෙවෙනි ප්‍රශ්නේ ලියාගත්තේ. අපි යමු තුන්වෙනි ප්‍රශ්නෙට. ඉතින් මෙන්න මේක තමයි අපිට හම්බෙලා තියෙන තුන්වෙනි ප්‍රශ්නේ. අපිට තුන්වෙනි ප්‍රශ්නේ කියනවා find the sum of marks obtained by Sachitra Wickramasinghe in mathematics and science in the first term. අපිට කියනවා එකතුව හොයන්න කියලා සචිත්‍ර වික්‍රමසිංහ කියන ස්ටුඩන්ට් ගේ mathematics සහ science වලට ගත්ත first term එකේ. ඉතින් අපිට මෙතන යාගේ මෙන්න මේ විදිහට ස්ටුඩන්ට් ID card එකක් number එකක් දීලා තියෙනවා. ඉතින් අපි ඒකත් අපේ කුවර එකට add කරගමු. ඊට පස්සේ අපිට මේ විදිහට කුවරකින් ඉතින් අපිට කියන්නේ එකතුව හොයන්න කියලා සචිත්‍ර වික්‍රමසිංහගේ first term එකේ mathematics සහ science කියන subject දෙකට. ඉතින් අපි යමු මේකේ කුවර එකක් ලියා ගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට මේ ප්‍රශ්නෙට අදාළ කුවර එක හම්බෙන්නේ. ඉතින් මම මෙතන ලියාගෙන තියෙනවා sum එක. ඒ කියන්නේ අපේ එකතුව select කරලා දෙන්න කියනවා. ඊට පස්සේ මම inner join කරගෙන තියෙනවා subject exam term student කියන මෙන්න මේ table තුන අපේ student exam mark record කියන table එකට. අන්තිමේදී මම කියනවා where clause එකක් දාලා exam term name එක first term වලට equal වෙන. ඒ වගේම මම මෙතන දීලා තියෙනවා student ගේ index number එක STU3 වලට equal වෙන වගේම ඊට පස්සේ subject name එක මම දීලා තියෙනවා මෙන්න මේ විදිහට mathematics and science. ඒ කියන්නේ අපේ දෙකම select කරන්න ඕන හින්දා මෙන්න මේ විදිහට මම වරහණක් දීලා ඒක ඇතුලේ මේ mark එකත් එක මේ විදිහට දීලා තියෙනවා අපේ subject දෙක අපිට මෙතන අදාළ වෙන. ඉතින් ওই විදිහට තමයි මම කුවර එක ලියාගත්තේ. අපි බලමු execute කරගෙන. ඔන්න ඔය විදිහට අපිට answer එක එනවා. මෙන්න මේ student number 3 ගේ mathematics සහ science subject දෙකේ first term වල ලකුණු විදිහට. හරි. ඉතින් අපි ওই විදිහට තමයි මෙන්න මේ ප්‍රශ්න අදාළ කුවර එක ලියාගත්තේ. අපි යමු ඊළඟ ප්‍රශ්නෙට.
ඉතින් මෙන්න මේක තමයි අපිට හම්බෙලා තියෙන අන්තිම ප්‍රශ්නේ. අපිට කියනවා find the sum of marks obtained by all the students of the class 11B in the subject of mathematics in the second term examination. අපිට හොයන්න කියලා කියනවා එකතුව මෙන්න මේ mathematics කියන subject එකට second term එකේ ගත්ත 11B class එකේ ඔක්කොම ළමයින්ගේ. ඉතින් අපිට මේ විදිහට කියන්නේ 11B class එකේ හැම ළමයාගේම mathematics වල subject එකේ ලකුණු ටික එකතු කරලා දෙන්න කියලා. හරි. ඉතින් අපි මේකට අදාළ කූරික ලියා ගන්න. මෙන්න මේ විදිහට තමයි මේකට අදාළ කූරික අපිට හම්බෙන්නේ. ඉතින් මේ විදිහට මම කියලා තියෙනවා එකතුව හොයලා දෙන්න කියලා. ඉන ජොයින් කරගෙන තියෙනවා subject exam term student කියන table තුන අපේ student exam mark record කියන table එකට. ඊට පස්සේ මම විශේෂයෙන්ම මෙතන join කරගෙන තියෙනවා අපේ class කියන table එක student කියන table එකට. මොකද අපිට කූරියකට class කියන එකත් අදාළ වෙන හින්දා. මම where clause එකක් දාගෙන කියනවා exam term name එක second term වලට equal වෙන, class name එක 11B වලට equal වෙන වගේම subject name එක mathematics වලට equal වෙන තොරතුරු ටික අපිට හොයලා දෙන්න කියනවා. ඉතින් මෙන්න මේ තොරතුරු වලට අදාළ හම්බෙන ලකුණු ටිකේ එකතුව තමයි අපි මෙතනදී මේ විදිහට කූරියකින් ඉල්ලන්නේ. හරි. ඉතින් අපි execute කරගෙන බලමු. මෙන්න මේ විදිහට අපිට හම්බෙනවා second term එකේ 11B class එකේ mathematics වලට ගත්ත ළමයින්ගේ ලකුණු set එක. හරි. ඉතින් ওই විදිහට තමයි මම question set 26 එකත් ඉවර කරගත්තේ. අපි ඊළඟ වීඩියෝ එකෙන් question set 27 එකත් එක්ක හම්බෙමු.